සුදු මහත්තයා. Good morning කියන්න. මට ආදරේ නැන්දලා මමලා හැමෝටම good morning කියන්න. අබ්බොයි. චූටි පුතා. ඕ ඕ ඕ good morning කියන්න. සද්දයක් දාලා පෙන්නන්න. සද්දයක් දාලා පෙන්නන්න. ඕ ඕ. මොනවාද ඔයා මොනවාද කන්නේ? මම් කර කර. ඕ ඕ ඕ ඕ ඕ. මොනවාද ඔයා කන්නේ? ඔයාට දත් එනවද? ඕ දත් එනවලු. සුදු මහත්තයා good morning කියන්න. මට ආදරේ නැන්දිලා මාමලා හැමෝටම good morning කියන්න. කො සුදු පුතා? මොනාද අනේ ඔයා කත මේ වගදන් කන්නේ? ඕ ඕ ඕ ඕ ඕ ඕ ඔයා මේ දවස් ටිකේම බූම් ගියා කියන්න. ඕ අද බූම් යන්නේ නැද්ද ඔයා? සුදු මහත්තයා. ඕ good morning කියන්න. මට ආදරේ නැන්දිලා හැමෝටම good morning. Good morning කියන්න. සද්ද දාලා පෙන්නන්න සුදු මහත්තයා. සද්ද දාලා පෙන්නන්න. ඕ ඕ ඕ ඕ ඕ ඕ ඕ ඕ මං දොය ගත්ත කියන්න. මොකද? මං දොය ගත්තා කියන්න. ඕ ඕ ඕ මොනාද කියවන්නේ? මොනාද කියනවා බලන්නකෝ. ඕ මොනාද කියන්නේ? ඕ මොනාද කියන්නේ මගේ පණ? මගේ සුදු මහත්තයා මොනාද කියන්නේ? ඕ ඕ කෝ මොනාද කියන්නේ? ආ? අම්මිගේ පණ කවුද? ආ? අම්මිගේ පණ කවුද? සද දල් පෙන්න. ආ ආ මං තමයි පණ කියන්නේ. අම්මිගේ පණ මං තමයි. අම්මිගේ පණ මං තමයි කියන්. අම්මිගේ පණ මං තමයි. සුදු මහත්තයා කියන්. අම්මිගේ පණ මං තමයි. ඕ අම්මිගේ පණ මං තමයි. කුක් බෝලේ මගේ සුදු මහත්තයා අම්මිගේ ඇඟිල්ල. හ්ම්? කෝ ඔයාගේ ලේන්තුව? අම්මිගේ පණ මං තමයි කියන්. ඕ කුක් බෝලේ. නෑ නෑ නෑ. ඕ නෑ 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 නෑ. නම් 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 මොනාද කියන්නේ? ආ අපිට තේරෙන භාෂාවෙන් කියන්න. අපිට තේරෙන භාෂාවෙන් කියනවා මොනාද කියන්නේ කියලා. අපිට තේරෙන භාෂාවෙන් කියන්න. ඕ සුදු මහත්තයා. ඕ සුදු මහත්තයා අපිට තේරෙන භාෂාවෙන් කියන්න. ඕ සුදු මහත්තයා. ඕ සුදු මහත්තයා. ඕ ආ වාව්.